ආයුබෝවන් මම පියුමි slcreativeuniverse මගේ YouTube channel එකට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්නේ Kdenlive video software එක ගැන. මේ Kdenlive video editing software එක ගැන කරන මගේ දෙවෙනි episode එක. මගේ පළවෙනි එක බැලුවේ නැත්නම් අනිවාර්යෙන් ඒකත් බලලම එන්න. මොකද මගේ පළවෙනි episode එකේ Kdenlive software එකේ basic මූලික දැනුම ටික දාලා තියෙන්නේ. video එකේ advanced level features effect ගැනයි මම අද කතා කරන්න යන්නේ. ඉතින් මගේ channel එක තාම subscribe කළේ නැත්නම් subscribe button එක click කරලා bell icon එක touch කරගෙන වැඩේ පටන් ගමු. මේ වීඩියෝ එක ටිකක් දීර්ඝ වෙන නිසා මම chapter වලට වෙන් කරලා description box එකේ දාලා ඇති. ඔයාලට අවශ්‍ය කොටස click කරලා බලන්න පුළුවන්. ඒ වගේම මේ software එක download කරන link එක මම පහළ comment වල first comment එකේ දාලා ඇති. ඒකෙන් download කරගන්න පුළුවන්. දැන් අපි මේක open කරලා බලමු. මම මේකේ මූලික කොටස් කියලා දෙන්න යන්නේ නැහැ. මොකද මේ වීඩියෝ එක තවත් දීර්ඝ වෙන නිසා මූලික ආදරයන් ගැන අනිවාර්යයෙන්ම episode 1 බලලම එන්න. අපි මේකට වීඩියෝ එකක් add කරගෙන effect use කරන්නේ කොහොමද කියලා බලමු. මුලින්ම මම කෙටියෙන් interface එක ගැන කියන්නම්. project bin එක අපි video audio upload කරන්න මෙතනට. මෙතන තියෙන වීඩියෝ ඔඩියෝ මෙතන ක්ලිප් මොනිටර් එකකින් තමයි ප්ලේ කරලා බලන්න පුළුවන්. ඊළඟට මේ ටයිම්ලයින් එකේ තමයි අපි වීඩියෝ එඩිට් කරන්නේ. ඊළඟට ඒ එඩිටින් කරන වීඩියෝ එක මෙතන ප්‍රොජෙක්ට් මොනිටර් එකේ තමයි ඩිස්ප්ලේ වෙන්නේ. මේ විදිහට වීඩියෝ එක තියෙන ෆයිල් එක ඕපන් කරගෙන වීඩියෝ එක සිලෙක්ට් කරගෙන මේ විදිහට ඇදලා ප්‍රොජෙක්ට් බින් එකට කොපි කරගන්න. ඉතින් මේ වීඩියෝ එක ටයිම්ලයින් එකට මේ විදිහට ඇදලා දාගන්න පුළුවන්. ඒ වීඩියෝ එක මෙතන ඩිස්ප්ලේ වෙනවා. අපි දැන් මේ වීඩියෝ එකට ටෙස්ට් එකක් වාක්‍යයක් වචනයක් ඇඩ් කරගන්නේ කොහොමද කියලා බලමු. මම මෙතනින් full screen view දානවා. මෙතන project tool එකේ add title clip කියලා තියෙනවා. ඒක ක්ලික් කරගන්න. මේ විදිහට පෙන්නනවා. මේ screen එකේ කොහෙන් හරි අපිට අවශ්‍ය තැනකින් ක්ලික් කරගෙන අවශ්‍ය ටෙක්ස්ට් එක type කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතනින් font එක change කරගන්න පුළුවන්. size එක වෙනස් කරගන්න පුළුවන්. ඊළඟට bold light කරගන්න පුළුවන්, underline italic කරගන්න පුළුවන්. දැන් අපි color එක change කරගන්න විදිය බලමු. මෙතන color එක click කරලා color එකක් select කරගෙන okay කරගන්න. ඊළඟට මේ විදිහට color mix කරගෙන outline දාගන්නත් පුළුවන්. මේ පහළ shadow, elegant, letter spacing, line spacing change කරගන්න පුළුවන්. ඊළඟට typewriter effect දාගන්න පුළුවන්. මම by cha select කරගන්නවා. ඉතින් ඔක්කොම changes කරාට පස්සේ අපිට create title click කළාම මෙතන ඒක play කරලා බලන්න පුළුවන්. ඊළඟට මේ text එකත් මේ වීඩියෝ එකට උඩ line එකට දාගන්න play කරලා බලන්න. අපිට text එකට දාගන්න ඕනේ color background එකක් නම් මේ clip එකේම edit clip වලට ගිහින් background වල color එක select කරගන්න. capacity එක වැඩි කරගෙන පුළුවන්. ඊළඟට update title දුන්නාම auto change වෙනවා. මේ විදිහට බලාගන්න පුළුවන්. මම දැන් මේක delete කරගන්නවා. ඊළඟට අපි බලමු මේ වීඩියෝ එකට watermark එකක් add කරගන්නේ කොහොමද කියලා. මම use කරන්නේ channel එකේ logo එක. ඉතින් අදාළ file එකකින් select කරගෙන මේ විදිහට copy කරගන්න. ඒකත් timeline එකට add කරගන්න. ඊළඟට මේක කුඩා කරගන්න ඕනේ. මේ image එක උඩ mouse එකේ right click කරලා insert transform add කරගන්න. දැන් මෙතන effect box එක පෙන්නනවා. මෙතන size එක අඩු කරගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන tool වලින් කෙළවරට මැදට අවශ්‍ය තැනට add කරගන්නත් පුළුවන්. මේ විදිහට logo එකේ opacity එක change කරගන්නත් පුළුවන්. ඒ විදිහට මේ software එකෙන් watermark එකක් add කරගන්න පුළුවන්. ඊළඟට ඔයාලා අහලා ඇති green effect එක. දැන් අපි බලමු green background එකක් කොහොමද අයින් කරගන්නේ කියලා. මම මේකට use කරන්නේ මගේ subscribe button එක. මේ විදිහට select කරගෙන copy කරගමු. ඊළඟට අලුත් video track එකක් අරන් ඒකට මේ subscribe button එක add කරගන්න. තව දෙයක් මම use කරලා තියෙන්නේ black color background එක. ඒකේ මොකද්ද green color එකයි black color එකයි මොකක්ද වෙනස කියලා කියන්න. මුලින්ම background එක අයින් කරගමු. මෙතන effect වල CHROMA chroma key කියලා search කරලා මේ chroma key advanced කියලා එන එක ඇදලා මේ clip එක උඩින් දාගන්න ඕනේ. එතකොට මේ effect box එක පෙන්නනවා. මම ඉස්සෙල්ලා කිව්වා වගේ මේකේ වෙනස තමයි background color එක. ඔයාලා green color නම් මෙතනින් select කරගන්නවානේ green color. මගේ black color නිසා මම select කර black color එක. ඉතින් මම select කරගෙන okay කරගන්නවා. බලන්න auto background එක නැති වුණා. ඉස්සෙල්ලා
watermark එක කුඩා කරගත්තා වගේ මේ subscribe button එකත් කුඩා කරගන්න පුළුවන්. clip එක උඩ right click කරලා insert transform වලින් effect box එකට ගිහින් size එක අඩු කරගෙන අවශ්‍ය තැනට move කරගන්න පුළුවන්. දැන් අපි වීඩියෝ එක play කරලා බලමු. මේ විදිහට බලා ගන්න පුළුවන්. අපි දැන් බලමු subtitle එකක් add කරගන්න කොහොමද කියලා. උඩ project tool එකේ subtitle වලට ගිහිල්ලා add subtitle click කරන්න. ඊළඟට මෙතනට අවශ්‍ය text එක type කරගන්න. ඊට පස්සේ අපි time එක හදා ගන්න ඕනේ. මෙතන position වල මේ text එක start කරන්න ඕන time එක දාගන්නවා. ඊළඟට end වල අවසන් කරන්න අවශ්‍ය time එක add කරගන්නවා. දැන් play කරලා බලන්න පුළුවන් මේ විදිහට subtitle add වෙලා තියෙනවා. ඊළඟට ඔයාලා දැකලා ඇති වීඩියෝ පටන් ගන්න කලින් count වෙන effect එක දාලා තියෙනවා. ඉතින් මේ විදිහට project වල තියෙනවා generators කියලා. ඒකේ counter කියන tool එක click කළාම මේ විදිහට මම style එක sound එක change කරගන්නවා. කරගෙන okay කරනවා. එතකොට අපි ඒක save කරගන්න අවශ්‍ය file එක select කරගෙන save දුන්නාම project bin එකේ පෙන්නනවා. දැන් ඒක timeline එකට දාලා play කරලා බලමු. හරි අපි ඒ විදිහටම ගිහින් color bar එකක් add කරගමු. තව whitenoise එකක් අවශ්‍ය නම් ඒ ආකාරයටම add කරගන්න පුළුවන්. තව දෙයක් අමතක වුණා අපිට audio edit කරගන්න volume adjust කරගන්න මෙතන තියෙන audio page එකට ගිහින් ඒ changes ටික කරගන්න පුළුවන්. දැන් මෙතන audio mixer එක open කරගෙනත් changes කරගන්න පුළුවන්. දැන් අපි අවසාන output එක ගන්නෙ ඒ කියන්නේ render කරගන්නේ කොහොමද කියලා බලමු. මෙතන save කරන්න අවශ්‍ය file එක select කරගෙන මෙතනින් Tamanට අවශ්‍ය format එක select කරගන්න. මම MP4 format එක දෙන්නේ. ඊළඟට render to file select කළාම මේ විදිහට PC එකේ save කරගන්න පුළුවන්. හරි. ඉතින් මම පළවෙනි වීඩියෝ එකේ basic tools ගැන audio video image color clip ඒ වගේම background music add කරගන්න කොහොමද කියලා දුන්නා. මේ වීඩියෝ එකෙන් Kdenlive software එකෙන් text එකක් watermark එකක් green color screen effect එක subtitle වගේම counter clip add කරගන්න විදිය ගැන දැනුමක් ලැබෙන්න ඇති කියලා මම හිතනවා. Kdenlive video editing software එකේ මොකක් හරි තේරෙන තැනක් තියෙනවා නම් අවශ්‍ය දෙයක් තියෙනවා නම් comment එකක් දාන්න. ඉතින් අද මගේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, හොඳ නැත්නම් comment කරන්න. යාළුවන්ට දැනගන්න share කරන්න. අලුත් වීඩියෝ එකක් දාපු ගමන් බලන්න subscribe කරලා තියාගන්න.